අපි අද මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ during සහ while කියන මෙන්න මේ වචන දෙක. during and while. මෙන්න මේ වචන දෙක කොහොමද ඉංග්‍රීසි වලින් අපි කතා කරනකොට වාක්‍යවල භාවිතා කරන්න කියන කාරණේ සම්බන්ධයෙන් තමයි මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් during කියන වචනේ සිංහල තේරුම ගත්තොත් එම යමක් අතරතුර. හරි? while කියන වචනේ සිංහල තේරුම ගත්තත් ඒකේ තේරුම වෙන්නේ යමක් අතරතුර කියන එක. ඒතර කොහොමද මේක වාක්‍යවල භාවිතා කරන්නේ සහ වාක්‍යවල භාවිතා කරද්දී මොකද්ද ඇතිවන වෙනස? ඔන්න ඔය කාරණේ සම්බන්ධයෙන් තමයි මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. So අපි බලමු මෙන්න මේ exercises තුලින් අපිට මේක තේරුම් ගන්න පුළුවන්ද කියලා. We met a lot of interesting people while we were on holiday. අපි නිවාඩුවක ඉන්න අතරතුර while we were on holiday. අපි නිවාඩුවක් අතරතුර ඉන්න අතරතුර අපි හුඟක් interesting මිනිස්සු අපිට හම්බ වුණා. right. ඒතර මෙතන මේ while කියන වචනේ භාවිතා කරලා තිනවා. ඊළඟට we met a lot of interesting people during our holiday. දැන් මේ දෙවෙනි එක ගත්තොත් එම දෙවෙනි වාක්‍ය ගත්තොත් එම during our holiday අපේ නිවාඩුව අතරතුර. දැන් පළවෙනි වාක්‍ය ගත්තොත් එම ඒකට while එක භාවිතා කරලා තිනවා space එකට. දෙවෙනි වාක්‍ය ගත්තොත් එම during කියන එක භාවිතා කරලා තිනවා space එකට. ඇයි මේ දෙවෙනි එකේ during එක භාවිතා කරලා තියෙන්නේ? සහ පළවෙනි එකේ while එක භාවිතා කරලා තියෙන්නේ. වෙනස තමයි ඔකට හරියට මතක තියාගන්න දෙකේම තේරුම තියෙන අතරතුර කියන එක තමයි while සහ during කියන දෙකේම තේරුම තියෙන්නේ අතරතුර කියන එක. හැබැයි කොහොමද අපි හොයාගන්නේ while ද භාවිතා කරන්න ඕනේ නැත්නම් during ද භාවිතා කරන්න ඕනි කියන එක. ලේසිම ක්‍රමයක් තියෙනවා. ඒක තමයි දැන් වාක්‍යයක් නම් තියෙන්නේ. හරිද? මේ අතරතුර කියන එකට වාක්‍යයක් නම් තියෙන්නේ අපි භාවිතා කරන්නේ while කියන එක. හරි? ඔකට මතක තියාගන්න ඕනේ දේ තමයි වාක්‍යයක් නම් තියෙන්නේ අපි භාවිතා කරන්න ඕනේ while අතරතුර කියලා කියද්දි. වාක්‍යයක් නෙමෙයි නම් හරි දැන් our holiday කියලා කිව්වොත් මේක වාක්‍යයක් නෙමෙයි sentence එකක් නෙමෙයි. දැන් ඉංග්‍රීසි වල sentence එකක් වෙන්න නම් subject එකක් තියෙන්න ඕනේ, verb එකක් තියෙන්න ඕනේ. subject එකක් තියෙන්න ඕනේ, verb එකක් තියෙන්න ඕනේ. ඒක තමයි sentence එකක් වෙන්නේ. එහෙම නැත්නම් සමහර sentence වල subject එකයි be verb එකයි ඊට පස්සේ complement එකයි තියෙන්න පුළුවන්. දැන් උදාහරණයක් වශයෙන් she comes කියලා කිව්වොත් මේක වාක්‍යයක්. subject එකයි verb එකයි. නමුත් she is කියලා කිව්වොත් මේක වාක්‍යයක් නෙමෙයි. she is a student. so complement එකක් තියෙනවා. so ඒ වගේ වාක්‍යයක් නම් sentence එකක් නම් sentence එකක් තිබුණොත් ඔකට පුළුවන් while කියන වචනේ භාවිතා කරන්න. sentence එකක් නැත්නම් අතරතුර කියලා කියන්න භාවිතා කරන්න ඕනේ මෙන්න මේ during කියන වචනේ. ඔන්න ඕක තමයි තියෙන ප්‍රධානම වෙනස. ඔන්න ඔය වෙනස දන්නවා නම් ඔකට පුළුවන් මෙන්න මේ while සහ during කියන වචන දෙක හරියට ඉංග්‍රීසි වලින් කතා කරනකොට හරි අවස්ථාවට භාවිතා කරන්න පුළුවන්. අය බලමු මේක මෙන්න මේ එක්සර්සයිස් එක කරලා අපි ඉගෙන ගත්ත දේෙන් මේ වාක්‍ය ටික අපිට හරියට ලියන්න පුළුවන්ද කියලා බලමු. I met Mike space එකක් I was shopping. දැන් I was shopping කියලා කිව්වොත් දැන් මේක සම්පූර්ණ වාක්‍යයක්. සම්පූර්ණ වාක්‍යයක් නෑ නම් ඔකට අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනේ while කියන වචනේ. I met Mike while I was shopping. මම shopping කරනකොට Mike මට හම්බ වුණා. ඊළඟ වාක්‍යය. Space එකක් I was on holiday I didn't use my phone at all. මම මගේ ෆෝන් එක කිසිසේත්ම පාවිච්චි කළේ නැහැ. මේ at all කියන එකේ at all කියන phrase එකේ meaning එක තමයි කිසිසේත්ම කියන එක. දැන් මේකේ මේ while සහ during කියන එක භාවිතා කරන ආකාරය ඉගෙන ගන්නවට අමතරව තව කටට මේ හරහා ඉගෙන ගන්න පුළුවන් දෙයක් තමයි මේ exercises තුලින් at all කියන එකෙන් මේ phrase එක අපි භාවිතා කරන්නේ කිසිසේත්ම කියන අදහස ලබා දෙන්න තමයි මේ at all කියන phrase එක අපි භාවිතා කරන්නේ. I was on holiday. දැන් I was on holiday කිව්වොත් මේක sentence එකක්. subject එකක් තියෙනවා, be verb එක තියෙනවා, complement එක තියෙනවා. මේක මේ sentence එකක්. sentence එකක් නම් අනිවාර්යයෙන්ම අපි අතරතුර කියලා කියන්න while කියන වචන තමයි භාවිතා කරන්නේ. So while I was on holiday I didn't use my phone at all. මම මගේ ෆෝන් එක පාවිච්චි කළේම නැහැ. ඊළඟ වාක්‍යය. I learnt a lot space එකක් the course. හරි. course එක අතරතුර මම හුඟා දේවල් ඉගෙන ගත්තා. එතකොට මෙතන මේ the course කියලා කිව්වොත් මේක sentence එකක් නෙමෙයිනේ. මේක sentence එකක් නෙමෙයි. sentence එකක් නෙමෙයි නම් අපි එහෙනම් අතරතුර කියලා කියන්න භාවිතා කරන්න ඕන වචන තමයි during. දැන් මේක sentence එකක් නෙමෙයි. the course කියලා කිව්වොත් මේක sentence එකක් නෙමෙයි.
ඒ නිසා මොකද්ද කරන්න ඕනේ? during කියන වචනේ භාවිතා කරන්න ඕනේ. I learnt a lot during the course එක අතරතුර මම හුඟක් දේවල් ඉගෙන ගත්තා. The teachers were very good. ගුරුවරු හරිම හොඳයි. දැන් කලින් වාක්‍යවල බලුවොත් එම I was on holiday කියන එක sentence එකක්. I was shopping කියලා කිව්වොත් එම එක sentence එකක්. ඒතර sentence එකක් නම් අනිවාර්යෙන් අපි while කියන වචනේ තමයි අතරතුර කියලා කියන්න භාවිතා කරන්නේ. sentence එකක් නැත්නම් අපි අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනේ අතරතුර කියලා කියන්න during කියන වචනේ. බලමු ඊළඟ වාක්‍යය. There was a lot of noise the night. night කියලා කිව්වොත් එම sentence එක නෙමෙයි ළමයි නේ. එහෙනම් there was a lot of noise during the night. රාට හුඟක් noise එක තිබුණා. What was it? ඒක මොකද්ද? නේ. There was a lot of noise during the night. රා හුඟක් සද්ද තිබුණා. right? There was a lot of noise during the night. so during කියන වචනේ තමයි හරි. ඇයි මෙතන මේ තියෙන the night කියලා කියපු ගමන් මේක sentence එකක් නෙමෙයි. ඒ නිසා අනිවාර්යයෙන්ම during කියන වචනේ තමයි අපි භාවිතා කරන්න ඕනේ. I had been away for many years. මම අවුරුදු ගාණක් එළියේ හිටියේ. නැත්නම් රටේ නෙමෙයි හිටියේ. අන්න ඒ වගේ අදහස් තමයි මෙතන තියෙන්නේ. Many things had changed space එකක් that time. ඒ කාලය අතරතුර. ඒතර මෙතනට අනිවාර්යයෙන් මෙන්නේ during කියන වචනේ ඇයි මෙතන මේ තියෙන්නේ sentence එකක් නෙමෙයි. that time කියලා කිව්වොත් මේක sentence එකක් නෙමෙයි. sentence එකක් නෙමෙයි නම් අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ අතරතුර කියන අදහස ලබා දෙන්න නම් during කියන වචනේ. අය බලමු ඊළඟ එක. What did they say about me? space එකක් I was out of the room. මම කාමරෙන් එළියේ ඉන්නකොට ඒ කට්ටිය මං ගැන මොනවද කිව්වේ? ඒතර මම කාමරෙන් එළියේ ඉන්නකොට කියලා කිව්වොත් එම I was out of the room කියලා කිව්වොත් මේක sentence එකක්. subject එකයි was කියන්නේ be verb එක, out of the room කියන්නේ complement එක. so I was out of the room. මම කාමරෙන් එළියේ ඉන්නකොට. ඒතර ඒක සම්පූර්ණ වාක්‍යයක්. එහෙනම් වාක්‍යයක් නම් තියෙන්නේ අනිවාර්යයෙන්ම අපිට භාවිතා කරන්න වෙනවා මෙන්න මේ while කියන preposition එක. What did they say about me while I was out of the room? මම කාමරෙන් එළියේ ඉන්නකොට මොකද්ද මං ගැන කිව්වේ? එහෙනම් මේ examples වලින් ඔකට තේරෙන්න ඕනේ sentence එකක් නම් තියෙන්නේ. ඒතර ඔකට පුළුවන් while කියන වචනේ භාවිතා කරන්න අතරතුර කියන අදහස ලබා දෙන්න. sentence එකක් නෙමෙයි නම් තියෙන්නේ. එහෙනම් ඔකට පුළුවන් during කියන වචනේ භාවිතා කරන්න අතරතුර කියන අදහස ලබා දෙන්න. හරි. දැන් මම ඉතිරි ටිකේ උත්තර ටිකත් කියන්න කලින් ඔය කට්ටිය කල්පනා කරලා බලන්න මේවට උත්තර මොනවද කියලා. සාමාන්‍යයෙන් මේ පාඩම් ඉගෙන ගන්නකොට YouTube එක හරහානේ ඔය කට්ටිය ඉගෙන ගන්න. එතකොට මේ වීඩියෝස් බලනකොට මේ exercises වල දැන් මුලින්ම theory එක මේකයි කියලා concept එක මේකයි කියලා කියලා දුන්නම මේ exercises වල උත්තර එන්න කලින් වීඩියෝ එක පෝස්ට් කරලා ඔය කට්ටිය කල්පනා කරලා බලන්න ඕනේ right. මේකට මොකක්ද දෙන්න ඕනේ හරි උත්තරේ. ඊට පස්සේ බලන්න ඕනේ වීඩියෝ එකේ මම මොකක්ද කියන්නේ කියලා. ඔය කට්ටිය හිතපු උත්තරේ මේ උත්තරේ හරියනවද කියලා බලන්න ඕනේ. ඒතර තමයි ඔකට learning එකක් සිද්ධ වෙන්නේ. ඉගෙන ගැනීමක් සිද්ධ වෙන්නේ. right. බලන්න මෙන්න මේක. When I fly anywhere මං ඕනෑම තැනකට යනකොට ඒ කියන්නේ ගුවනින් යනකොට when I fly anywhere I never eat anything space එකක් the flight. හරි. flight එක අතරතුර නේ. flight එක අතරතුර. so during the flight කියන එක තමයි නිවැරදි preposition එක during. හයි the flight කියලා කිව්වොත් මේක sentence එකක් නෙමෙයි නේ. the flight එහෙනම් noun එක තමයි තියෙන්නේ. එහෙනම් අපිට අනිවාර්යයෙන්ම during කියන preposition එක තමයි භාවිතා කරන්න වෙන්නේ. ඊළඟ බලමු. please don't interrupt me. හරි. මං කතා කරනකොට මට මාගේ මං කතාවක් කර ඉන්නකොට අතරින් පතර මොනවාම හරිද කියනවා. මට බාධා කරනවා. ඔය interrupt කියලා කියන්නේ කතාවක් කරනකොට බාධා කරනවා නම් අන්න ඒවට අපි කියනවා interrupt කියලා. ඒතර interrupt කියන වචනේත් ඉගෙන ගන්න. please don't interrupt me space එකක් I am speaking. so I am speaking කියලා කිව්වොත් මේක sentence එකක්. I කියන subject එක තියෙනවා, am කියන be verb එක තියෙනවා, speaking කියන verb එක තියෙනවා. verb එකේ ing form එක. so I am speaking කියන්නේ sentence එකක්. sentence එකක් නම් තියෙන්නේ ඔකට දැන් නීතිය දන්නවා. අනිවාර්යයෙන්ම එන්න ඕනේ while. please don't interrupt me while I am speaking. මම කතා කරමින් ඉන්නකොට මට බාධා කරන්න එපා. please don't interrupt me while I am speaking. ඊළඟ ස්පේස් එකක් the festival. the festival කියලා කිව්වොත් මොකක්ද පැහැදිලිවම දන්නවා මේක sentence එකක් නෙමෙයි නේ. the festival කියලා කිව්වොත් noun එකක්. එහෙනම් noun එකක් නම් තියෙන්නේ අනිවාර්යයෙන් මොකක්ද දෙන්න ඕනි? during කියන preposition එක. during the festival it's almost impossible to find a hotel room here. මේ හරිය hotel room එකක් හොයාගන්නවා කියන එක
බොහෝ දුරට කළ නොහැකි කාර්යයක්. It's almost impossible. Almost impossible. Impossible කියලා කියන්නේ යමක් කරන්න බෑ කියන එක. Almost impossible කියලා කිව්වොත් එම කියන්නේ 99%ක්ම බෑ කියන එක. 100%ක් විතර පුළුවන් තත්ත්වයක් තියෙනවා 99%ක්ම බෑ කියන අදහස් තමයි ඒකේ තියෙන්නේ. හරි. බලමු අන්තිම වාක්‍යය. We were hungry when we arrived. අපි එනකොට අපිට හොඳටම බඩගිනි. We hadn't eaten anything space එකක් we were traveling. හරි. We were traveling කියලා කිව්වොත් එම ඒක sentence එකක් නේ. ඇයි we කියන්නේ subject එක, were කියන්නේ be verb එක, traveling කියලා කියන්නේ verb එකේ ing form එක. එහෙනම් මේක සම්පූර්ණ sentence එකක්. sentence එකක් නම් අනිවාර්යයෙන්ම අපිට සිද්ධ වෙනවා ඊට ඉස්සරහින් මොන preposition එක භාවිතා කරන්නද? අපි ඉගෙන ගත්තා අනිවාර්යයෙන්ම එන්න ඕනි while කියන preposition එක. ඇයි මේක සම්පූර්ණ sentence එකක්. එහෙනම් මේ during සහ while කියන prepositions ටික භාවිතා වෙන්නේ මේ වාක්‍යවල තියෙන meaning එක අනුව, right? එතකොට සම්පූර්ණ sentence එකක් නම් තියෙන අපිට while කියන වචනේ භාවිතා කරන්න වෙනවා. සම්පූර්ණ sentence එකක් නෙමෙයි නම් තියෙන්නේ අපිට එනම් during කියන වචනේ භාවිතා කරන්න පුළුවන්. එහෙනම් මම හිතනවා during සහ while කියන වචන කොහොමද භාවිතා කරන්නේ ඉංග්‍රීසි වලින් කතා කරනකොට කියන කාරණය ඔකට මේ පාඩම හරහා පැහැදිලි වෙන්නේ නැති කියලා. එහෙනම් මෙවැනිම තවත් පාඩමකින් ඔබ හමු වනතුරු මම ඔබෙන් සමු ගන්නවා. Bye for now.